සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනෙක්ම pasindu YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකත් මම ඔයාලට කතා කරන්නේ step by step. ඒ කියන්නේ game එක install කරන්න පුළුවන් පොඩිම තැන ඉඳන් install කරලා ඉවර වෙන තැන වෙනකම්ම කොහොමද මේක හරියට කරගන්නේ කියලා ගොඩක් කට්ටිය කමෙන්ට් දාලා තිබ්බා. ඉතින් ඒකට සොලියුෂන් එක තමයි මේ වීඩියෝ කරන්නේ. ඒකින් හින්දා වීඩියෝ මගහරින්න තු බලන්න. මේ වීඩියෝ වල ගොඩක් වැදගත් දේවල් කියලා දෙන්න තියෙනවා. right ඉතින් වීඩියෝ පටන් ගන්න කාලේ දෙයක් තියෙනවා මතක් කරගන්න. ඉතින් channel එක subscribe කරන්න. subscribersලා 15000ට තව ටිකයි තියෙන්නේ. ඒකින් හින්දා ඒවත් කරන්න. හරි ඒවා කරන ගමන් අද කතා කරමු වීඩියෝ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනි මේ වැඩේදී ගොඩක්ම ඉතින් ඕගොල්ලන්ට තියෙන දේවල් තමයි මේ කොහොමද ගේම් එකක් ඉන්ස්ටෝල් කරන්න මොනවද දේවල් ඕනේ. ඉතින් පළවෙනි දේ තමයි ගේම් වල ෆයිල් ටයිප්. ඉතින් එක ගේම්ස් ටිකත් ඔරිජිනල් ගේම් එකකට එහෙම ස්ට්‍රීම් වෙන්න පුළුවන්, Amazon ස්ටෝර් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි කියන්නේ මොකද්ද අර මේ Unreal Engine එකක ඩවුන්ලෝඩ් කරන්න තියෙන Epic Store එක. Epic Store වෙන්න පුළුවන්. ඉතින් ඕවෙන් ගොඩක් වෙලාවට අපි ඔරිජිනල් ඒවා ගන්නකොට මේ ප්‍රශ්න මොකුත් නැහැ. ඔයාලට කෙලින්ම direct download වෙනවා කිසිම ප්‍රශ්න නැතුව. හැබැයි අපි කඩේකින් වෙන්න පුළුවන්, කඩේකින් DVD එකක් අරගෙන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් online website එකකින් අපි crack කරපු එක download කරලා install කරනකොට අපිට සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු ටිකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේවා එක ෆයිල් ටයිප් විදිහට තමයි තියෙන්නේ. උදාහරණයක් විදිහට මම පැහැදිලි කරන්නත් එක්ක ඔයාලට පෙන්නනම් පුංචි දේවල් ටිකක්. right මේ විදිහට ආවට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේ තියෙන WinRAR ෆයිල්. මේ පොත් පිටිය වගේ තියෙන්නේ. ඉතින් අපිට WinRAR ෆයිල් දකින්න හම්බ වෙනවා. ඒ වගේම තමයි ISO ෆයිල් දකින්න හම්බ වෙනවා. ප්‍රධාන විදිහට මේ WinRAR ෆයිල් සහ ISO ෆයිල් ඕගොල්ලන්ට මවුන්ට් කරගන්න අනිවාර්යයෙන් WinRAR ෆයිල් එකකට නම් 7zip කියන software එක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් WinRAR කියන software එක තියෙන්න ඕනේ. ISO ෆයිල් එකකට නම් Windows 10 වලට කලින් ওই Windows 7 XP වගේ තියෙන කට්ටිය 7 XP 8 වලටත් Daemon tool කියලා software එකක් තියෙනවා. Power ISO කියලා තියෙනවා. ISO mount කියලා තියෙනවා. ඔය වගේ ISO mount කරන software එකක් ඕනේ. ISO ෆයිල් එක ඇතුලේ තියෙන දේවල් බලා ගන්න. එහෙම නැත්නම් ඉතින් ඔයාලට පුළුවන් කෙලින්ම ISO ෆයිල් එකට right click කරලා මේ විදිහට extract file දෙන්නත් පුළුවන්. ඉතින් ඒක දෙන්නට වැඩි ලේසි. ඉතින් ISO ෆයිල් එක mount කරලා install කරගන්න එක. ඒ වගේ තමයි සාමාන්‍ය මේ විදිහට folder දකින්න හම්බ වෙනවා. ඉතින් ඕක තමයි සාමාන්‍ය game එක setup file එක විදිහට සාමාන්‍යයෙන් අපිට දිනදා දකින්න හම්බෙන්නේ. right ඉතින් ඊළඟ දේ මම කතා කරන්නේ ඉතින් මම කිව්වා ගේම් එකක් ඉන්ස්ටෝල් කරනකොට software මොනවද කියලා. WinRAR තියෙන්න ඕනේ, 7zip තියෙන්න ඕනේ. ඔය දේවල් ටික ඕනේ. ඊට පස්සේ තමයි RAM optimization එක ගැන කතා කරන්න ඕනේ. ඉතින් අපි crack game එක ඉන්ස්ටෝල් කරනකොට සාමාන්‍යයෙන් අපේ machine එකේ RAM එක කියන එක අත්‍යවශ්‍ය අංගයක්. මොකද ඔයාගේ game එක 1GB වෙන්න පුළුවන්, GB 100ක් වෙන්න පුළුවන්, GB 200ක් වෙන්න පුළුවන්. ඉතින් කොච්චර GB ගණනක් තිබ්බ වෙලන්නේ ඔයාගේ PC එකේ RAM එක හොඳ optimization එකක් තියෙනවනේ මේ වැඩේ කරනකොට. සාමාන්‍ය game එක ඉන්ස්ටෝල් කරන කලින් පුළුවන් තරම් ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ task manager එක open කරගන්න එක. ඉතින් task manager open කරලා ඔයාලගේ මේ වෙද්දී memory කොච්චර use වෙනවද බලන්න. සාමාන්‍ය මගේ නම් 125ක් use වෙනවා. මොකද මම OBS එකෙන් මේක record කරන්නේ. සහ මගේ Droid Cam කියලා software එකක් තියෙනවා මගේ phone එකේ camera mirror කරන එක. ඒක පේන විදිහ ඔයගොල්ලන්ට 8GB RAM එකේ GB 2ක් මේ වෙද්දී use කරනවා. ඉතින් මට GB තව 6ක් තියෙනවා. ඉතින් සාමාන්‍ය CPU usage එක ඒකත් ඒ වගේම අත්‍යවශ්‍ය දෙයක්. CPU එකත් ගොඩක් බලන්න කොච්චර use වෙනවද කියලා. සහ hard disk space එක ගැන එච්චරම මේ කොටස් තුන ගැන වැඩිපුර හිතන්න. මේවා ගොඩක් කරලා 100% යනවනම් CPU එක 100% යනවනම් RAM එක 100% යනවනම් disk එක 100% යනවනම් කිසිම software එකක් install කරන්න කලින් ඒ කියන්නේ නිකන් මේවා 100% යනවනම් කීරොත් install කරන්න යන්න එපා. ඉස්සෙල්ලා මේවා යන දේවල් මොනවද කියලා බලලා ඒ ටික close කරන්න. ඉතින් ඒවා ඔප්ටිමයිස් කරන වීඩියෝ මම දාලා තියෙනවා. ඒවා බලන්න අනිවාර්යයෙන්ම. ඒවා කියලා දීලා තියෙනවා කොහොමද මේ 100% යන ඒවා හදාගන්නේ කියලා. ඉතින් ඒ ටික බලුවට පස්සේ ඔයගොල්ලන්ට තේරෙයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඔප්ටිමයිස් කරාට පස්සේ මේ විදිහට තමයි PC එක පෙන්නන්නේ. right ඉතින් ඔය දේවල් ටික කරාට පස්සේ ඔයාලට ඊළඟට වැදගත් වෙන දේ තමයි task manager and task bar එක open කරලා තියාගන්න. ඉතින් අනිවාර්යෙන් game එක install කරනකොට මේකත් open කරලා තියාගන්න. පළවෙනි දේ තමයි ඔයා crack game එක install කරනවා නම් කවදාවත් game එක install වෙනාසි සින්දු අහන්න යන්න ලැහැත්ති වෙන්න එපා. මොකද ඔයාලා ගාව i9 machine නැහැනේ.
i9 Ryzen 9 Ryzen 5 වගේ ඒවා නෑ මම දන්නවා මේක බලන ඔයාලා ගාව ගොඩක් කරලා තියෙන්නේ core to quad i3 i5 වගේ මැෂින් තමයි ගොඩක් කට්ටිය ගාව තියෙන්නේ ඒක නිසා කවදාවත් ගේම් එක ඉන්ස්ටෝල් වෙන්න දීලා සින්දු අහන්න ෆිල්ම් බලන්න වෙබ් බ්‍රෝසින් කරන්න යන්න එපා ඔයාලගේ පොඩි මැෂින් වල අනිවාර්යයෙන් ගේම් එක ක්‍රෑෂ් වෙනවා ඒ වගේම තමයි ඔයා කරගෙන නැත්නම් ගේම් ඉන්ස්ටෝල් කරොත් එහෙම GB 25 විතර 50ක 60ක 70ක 100ක විතර එක ඔයාගේ ගේම් එකේ මේක මෙමරි ඩම්ප් වෙලා අනිවාර්යයෙන් ඒක ක්ලෝස් වෙලා යනවා වගේ සෙටප් එක not responding වෙලා එහෙම වුණොත් අර ගත වෙච්ච කාලේ අපරාධේ රයිට් ඒක හින්දා ඒ වගේ වැඩ කරන්න එපා ඉතින් ඊගාවට ඉතින් ඔයගොල්ලෝ කියන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම ගේම් ඉන්ස්ටෝල් කරනකොට ඊළඟ වැදගත් දේ තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. ඉතින් ඔයාලා ෆීඩ් ගර්ල් වෙන්න පුළුවන් ඕෂන් ඔෆ් ගේම් වෙන්න පුළුවන් මේ කොයි එක ඉන්ස්ටෝල් කරලා පුළුවන් තරම් ඔයාගේ නෙට්වර්ක් කනෙක්ෂන් එක ඔෆ්ලයින් තියාගන්න. මොකද ඔයා ඔන්ලයින් කනෙක්ට් වෙලා ඉන්න තරමට උදාහරණයක් විදිහට ක්‍රැක් ගේම්ස් වගේ දේවල් ඉන්ස්ටෝල් කරනකොට කවදාවත් ඇති ඔන්ලයින් කනෙක්ට් වෙලා ඉන්න බෑ. මොකද අපි දන්නේ මේ software එක ඩවුන්ලෝඩ් කරනකොට මෙයා මොන වගේ වෙබ්සයිට් එකක තව ලොග් වෙනවද කියලා. ඒ කියන්නේ අපි ටොරන්ට් වලින් මොන හරි ඩවුන්ලෝඩ් කරොත් සමහරට අපි දන්නේ සබ්ටොරන්ට් ෆයිල් එහෙම ඩවුන්ලෝඩ් වෙන තියෙනවා. ඒකින්ද ඒක නවත්ත ගන්න ඕන හින්දා පුළුවන් තරම් ඉන්ටර්නෙට් මැෂින් එකේ ඉන්ටර්නෙට් කට් ඕෆ් කරලා තමයි ගොඩක් වෙලාවට PC games වගේ ඉන්ස්ටෝල් කරන්න ඕනේ. ඊළඟ එක තමයි පුළුවන් තරම් ඉතින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඕෆ් කරලා තියාගන්න. ෆිට් ගර්ල් වගේ නම් අර ඩවුන්ලෝඩ් වෙන දේ නේව නවත්ත ගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක තමයි මේක ඕෆ් කරලා තියෙන එක. රයිට්. ඉතින් ඊළඟ දේ තමයි වෛරස් ගාඩ් එක ඕෆ් කරන එක. අන්න වැදගත්ම දේ. ඉතින් ගොඩක් කට්ටිය ක්‍රැක් ගේම්ස් ඉන්ස්ටෝල් කරනකොට අහන දේ තමයි වෛරස් ගාඩ් එකෙන් ක්‍රැක් එක ඩිලීට් කරනවා කියන එක. ඉතින් ඒකට ඔයා වෛරස් ගාඩ් එක ඕෆ් කරගන්න ඕනේ. ඉතින් වෛරස් ගාඩ් එකේ જાතිය තියෙනවනේ. Avast, McAfee, ඔහොම જાති ගොඩාරිය. ඉතින් ඒවා පුළුවන් තරම් ඕෆ් කරලා තියාගන්න. ඉතින් මම කියලා දෙන්න Windows security තියෙන කට්ටිය ඒක කොහොමද ඕෆ් කරගන්නේ කියලා. Windows, McAfee, AVG, Avast, SI soft ඊට පස්සේ ළඟදී ආව තව වෛරස් ගාඩ් ගොඩාරිය. ඉතින් මේව ඕෆ් කරලා නම් බොහොම ලේසි. ගියාට පස්සේ තියෙනවා වෛරස් ගාඩ් turn off කියලා. ඒවෙන් කරිම ඕෆ් කරලා දාන්න පුළුවන්. ඉතින් ඒකට හපන් දෙයක් තමයි මේ Windows security එන Windows Bin Defender මේක ඕෆ් කරන එක තමයි හරිම කරදරකාර වැඩේ. ඉතින් ඔයාලා පුළුවන් තරම් මේකේ virus and teeth protection වලට එන මේක ඕෆ් වෙලාද කියලා බලන්න. ඉතින් මගේ නම් ඕෆ් කරලා තියෙන්නේ. check files and apps කියන එක මේක අනිවාර්යෙන් tick mark එක ඕෆ් කරලා තියන්න. smart screen for age කියන එක ඕෆ් කරන්න. smart screen Microsoft App Store කියන මේ ඔක්කොම ටික ඕෆ් කරලා තියාගන්න. මොකද third party application එක කියලා ඔයාලගේ game එකේ සමහර file cracks වගේ දේවල් delete කරනවා virus guard එකෙන්. ඒකින්ද අනිවාර්යයෙන්ම virus guard එක ඕෆ් කරලා තියාගන්න. අමතක කරන්න එපා. right ඉතින් මේ දේවල් ටික ඒ විදිහට කරගත්තට පස්සේ අපි ඊළඟ දේ තමයි install කරන කොහොමද step by step. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් සාමාන්‍ය fit girl game එකක් fit girl එකේ games තියෙන සාමාන්‍ය game එක කොහොමද install කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ පොත් පිටි ගොඩාරිය කියන WinRAR ෆයිල් ගොඩක් තියෙනවනේ මේ විදිහට select කරලා right click කරලා extract files දෙන්න. ඉතින් මෙහෙම extract files දුන්නා නම් මෙහෙම වැටෙයි. ඉතින් එහෙම ආවට පස්සේ වැටෙන්නේ වගේ default location එක මෙතන තමයි. එහෙම නැතු ඉඩ තියෙන තැනකින් දාන්න ඕන නම් ඔයාලා මේ විදිහට select කරලා ගිහිල්ලා ඔයාගේ ඉඩ තියෙන තැනකින් දාගන්න folder එකක් create කරලා right ඒ විදිහට දාන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි Far Cry 5 මේ setup එක දාගෙන තියෙන්නේ. ඒකින්ද මම ඒක වැඩි පෙන්නන්නේ නැහැ. ඉතින් මේකට මේ විදිහට පෙන්නනවා එක එක games වල එක එක setups. ඉතින් මම නිකන් දල අවබෝධයක් ගන්න මේක open කරලා වෙන්නන්න. ඉතින් මේක open කරාම මෙහෙම තමයි පෙන්නන්නේ Far Cry 5 එකේ setup එක. මේක මේ black box repack එක. ඔයාලට පේනවා ඇති black box loading කියලා වැහලා තියෙනවා. ඉතින් මම නිකමට පෙන්නන්න මේක මොන වගේ setup එකක්ද පෙන්නන්නේ කියලා. ඉතින් මේක එක එක විදිහට පෙන්නන්නේ. ඔයාලට පේනවා මේවත් කියන virus guard off කරන්න කියලා. ඉතින් insert directory. ඉතින් අනිවාර්යෙන් ඔයාලා game එක install කරනකොට C එකට install කරන්න එපා. මොකද C එකේ ගොඩක් වෙලාවට ඉඩ නැහැ. ඒ වගේම තමයි C එකට දැම්මට පස්සේ මේ සමහරක් වෙලාවට games වල crash වෙන තැන් වැඩි C එකේදී. ඒකෙන්ද පුළුවන් තරම් වෙන partition එකක් තියාගන්න. ඒක වෙනම එකක් මේ විදිහට. ඉතින් ඒ විදිහට දාගන්න. තව දෙයක් තමයි ඔයාලා ගොඩක් කට්ටියට එන දෙයක් තමයි මේ game එක මැගදී install කරනකොට ins.ol error කියලා වටන fit girl ඒව. ඉතින් ඒක හදන්නේ මේ විදිහට right click කරලා properties වලට ඇවිල්ලා මේකේ තියෙනවා advanced system setting කියලා ඔය RAM එක මදියට තියෙන දේ තමයි. ඊට පස්සේ පුළුවන් උන්ට මෙතන settings වලට ඇවිල්ලා advanced settings වලට ඇවිල්ලා මෙතන change කියන එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් hard disk එකේ කිසියම් කොටසක් RAM එකක් විදිහට මෙතන use වෙන්න දාන්න. GB 4ක් විතර මෙතනින් දාලා apply කරලා දාන්න. ඔය 40 core to do machine තියෙන කට්ටිය i3 i5 වගේ machine තියෙන කට්ටිය. ඉතින්
ඔය විදිහට දුන්නට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්න නැතුව ගේම් එකක් ප්‍රශ්න නැතුව ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් ෆිට් ගර්ල් ගේම්ස් එක තියෙන කට්ටියට ගොඩක් වෙනවා තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එරර් කියලා වටනවා ඉන්ස්ටෝල් කරන්න ගියාම. ඉතින් ඒක වැටෙන හේතුව තමයි මම ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට දැන් මම ඔයාලට එකක් පෙන්නන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරන්න ගිහිල්ලා ඉතින් ඔයාලට පුළුවන් මේ තියෙන next ඉතින් ඔයාලා ගාතින් 4GB RAM එක ගන්න ඔයා ෆිට් ගර්ල් ගේම් එක ඉන්ස්ටෝල් කරන්න යනවා නම් අනිවාර්යයෙන් මෙතන limit install 2GB RAM කියන එක දෙන්න 4GB RAM එකක් තියෙනවනේ 2GB RAM එකක් තිබ්බක් කමන්නේ 4GB RAM එකක් තියෙන අනිවාර්යයෙන් මේක දෙන්න 4GB වලට වඩා එහා 6GB 8GB තියෙනවා නම් ඉතින් මේ ටික් මාක් අයින් කරලා කමන්නේ මම නම් කියන ගොඩක් 4GB තියෙන කට්ටිය මේ ටික් මාක් එක දීලා දාන්න හැබැයි වෙලා යනවා ගණන් ගන්න එපා ඒ වුණාට ගේම් එක 100% stability install වෙනවා හරි මේ විදිහට දෙනවා ඊට පස්සේ next දෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලා පේන්නේ මෙතන මේ තියෙන ටික් මාක් තුන ඔයාලා මේ ටික් මාක් ටික අයින් කරගන්න download update කියන ඒවා මේ ටික් මාක් අයින් කරලා install කරන්න. එතකොට ඔයාලගේ ආයි ඉල්ලන්නේ internet connection වලින් අර file download වෙන ඒවා. ඉතින් ඊළඟ දේ තමයි Ocean of Game එකෙන් බෑවන් පට්ටිය කට්ටිය නවුලත් තමයි මේක setup එක පෙන්වන්නේ නැහැ කියලා. ඒකට කරන්න තියෙන දේ තමයි මෙතන setup කියලා තියෙන්නේ. මෙන්න මේක open කරලා මෙන්න මේක extract කරලා copy කරලා ගේන්න ඕනේ ඔයාගේ මෙන්න මෙතන path එකට. මේකට යනකොට paste කරලා double click කරලා open කරලා setup එක ඔටෝම ඒගොල්ලෝ hide කරලා තිප් එක අපිට පෙන්නනවා. ඕවා තමයි සාමාන්‍ය game එක install කරනකොට ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන දේවල්. ඉතින් මම හිතනවා පුඩිම තැන ඉඳන් හැමෝටම මේක තේරෙන විදිහට අද කියලා දුන්නේ. මේක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් යාළුවෙක්ට බලන්න share කරන්න. මේ විදිහට බලන්න try කරලා ඔයගොල්ලන්ගේ errors එන එක අඩු වෙයි game එක install කරනකොට. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලපු හින්දා ගෙන පොඩි වීඩියෝ එකක්. වැඩි ලොකු දිගක් නැහැ. මේ ටික හොඳට තවත් බලන්න share කරන්න. එහෙනම් ඉතින් හැමෝටත් අලුත් වීඩියෝ එකකට සුබ දවසක්.